දුවලා පුතාලා මම අද ආයිබෝන් කියලා පිළිගන්නවා. මම අද කියලා දෙන්න හදන්නේ අමුවේ හාල් මැස්සෝ බදින විදිය. අමුවෙන් හාල් මැස්සෝ බදින්න හරි ලේසි. ඉක්මනින් හදා ගන්න පුළුවන් ගොඩක් රසවත්. අපි එහෙනම් බලමු ඒකට අවශ්‍ය දේවල්. ඔලු කඩලා සුද්ධ කරලා හොදගෙනපු අමු හාල් මැස්සෝ 500ක් මෙතන තියෙනවා. සුද්ධ කරන විදිය දන්නේ නැත්නම් මීට කලින් හාල් මැස්සෝ මාළු මං උයාලා ඇති. ඒක බලන්න. සුද්ධ කරන්නේ කොහොමද කියලා. රසපදමට ලුණු තියෙනවා, ගම්මිරිස් කුඩු තියෙනවා, බැද ගැනීමට පොල් තෙල්. හරි ඉක්මනින් ගොඩාක් ලේසියෙන් හදා ගන්න පුළුවන් හාල් මැස්සෝ බදිනකොට බදුම. අපි හාල් මැස්සෝ ටිකට ලුණු දාගත්තා. ගම්මිරිසුත් දාගත්තා. දැන් මෙහෙම කවලම් කරගන්න. අපි දැන් මේ හාල් මැස්සෝ බැද ගැනීමටයි සූදානම් වෙන්නේ. හාල් මැස්සෝ බැදීමට පොල් තෙල් වක් කරන්න. දැන් තෙල් හොඳට නටාලා තියෙන්නේ. අපි දැන් හාල් මැස්සෝ දාගන්නයි සූදානම් වෙන්නේ බැදීම සඳහා. මේ විදියට හාල් මැස්සෝ බැදගත්තාම වෙන මොකුත් නැහැදුවට පොල් සම්බලයක් හදාගත්තම බයි කන්න පුළුවන්. අපි සුදු හාල් බත් ටිකක් කිව්වා අද රැට පොල් සම්බල් ටිකක් හදලා හාල් මැස්සෝ බැදලා කෑමට ගන්න. දැන් හාල් මැස්සෝ ටික නම් බැදෙන සුවඳ එනවා. දැන් බැදිලා තමයි තියෙන්නේ. විනාඩි 5ක් විතර වෙනවා තෙලට දාලා. දැන් බා ගන්නයි සූදානම් වෙන්නේ. හොඳට බැදීලා තියෙන්නේ. කෑම ටික කනකොට කර කර ගාලා කන්න පුළුවන් හාල් මැස්සෝ බැදගත්තාම. ඕගොල්ලන්ට පේනවා ඇති අපි දැන් බැදගත්ත හාල් මැස්සෝ ටික ඉක්මනින් හදා ගන්න පුළුවන්. ඕගොල්ලෝ දකින්නේ නැති කොච්චර පහසුද කියලා හදාගන්න ඔලු ටික කඩා ගන්න එක විතරයි වදයකට තියෙන්නේ. මේ විදිහට ඕගොල්ලොත් හාල් මැස්සෝ බැදලා කාලා බලලා එහි ඇති ගුණ දෝෂ මාහට කියන්න. මම අර කලින් කිව්වා වගේ පොල් සම්බල් ටිකක් හදාගත්තාම බත් ටික කන්න පුළුවන්. මේ හාල් මැස්සෝ මේ විදිහට බැදගත්තාම වෙන මොකුත් ඕනේ නැහැ. හරිම රසවත්. මේ වගේ තවත් රසබර වීඩියෝ එකකින් දුවලා පුතාලා පසුව හමු වෙමු. දුවලා පුතාලට බුදු සරණයි දෙවි පිහිටා.